Hi all, so today I'm going to make orange mojito or mojito. So whatever it is, today I'm going to make it. And please do subscribe us to see us again. So first, අපි අපේ oranges ටික මුලින්ම add කරගන්න ඕනේ අපේ cup එකට. So මම අද හදන්නේ orange mojito එක ගන්න. ඒක නිසා තමයි අපි orange add කරන්නේ. නැත්නම් අපිට පුළුවන් lime හරි මොනවා හරි එහෙම add කරන්න. lime mojito එකක් හදනවා නම් so ඊට පස්සේ අපි mint leaves add කරන්න ඕනේ. ඒ කියන්නේ මින්චි කොළ අපිට add කරන්න පුළුවන්. ඒ ටිකත් add කරාට පස්සේ අපි ඒ ටික හොඳට ටිකක් chop කරගන්න ඕනේ. ඒ කියන්නේ blend කරන්න නෙවෙයි. ටිකක් අපි chop කරගන්න ඕනේ. ඒ ටිකේ juicy ගතියකට එනකන් ඒ ටික chop කරගන්න ඕනේ. ඒක එහෙම chop කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට තියෙන්නේ. ඊට පස්සේ අපි ice cubes ටික මේකට add කරගන්න ඕනේ. ice cubes add කරාට පස්සේ අපිට main ingredient එක add කරන්න තියෙනවා. ඒ තමයි Sprite. So Sprite නැත්තම් අපිට soda add කරන්නත් පුළුවන්. but මම add කරන්නේ Sprite එක. අර අලුතෙන් ඇවිල්ලා තියෙන lime එක එන්නේ Sprite එක තමයි මම අද use කරේ. so අපි cup එක පිරෙනකම්ම Sprite add කරගන්න ඕන. මේ විදිහට ස්ප්‍රයිට් ඔක්කොම ඇඩ් කරාට පස්සේ වෙන මේ විදිහට පෙන ඇවිල්ලා තියෙනවා ලස්සනට. so ඊට පස්සේ අපිට තියෙන්නේ මික්ස් කරලා ලස්සනට අයිස් පිටිම සර්ව් කරන්න. මේක අයිස් පිටිම තියෙනොත් තමයි ගොඩක් රස. ඔයාලට මේකට ඕන එකක් යූස් කරන්න පුළුවන්. මම අද ඔරෙන්ජ් යූස් කළාට අපිට ඕනේ දෙයක් ලෙමන් උනත් මේකට යූස් කරගෙන ලස්සනට හදන්න පුළුවන්. ඉතින් මම ලස්සන ඉන්න මින්ට් ලීව් ටිකකුත් උඩින් ලස්සනට තිබ්බා. so ඊට පස්සේ මේක අපිට ලස්සනට සර්ව් කරන්න පුළුවන්. So finally this is my orange mojito or mojito.